अपे पहुँचे जनाधिपति वरने इतामत अभियोग आत्मक में तिवरने का प्रतिपे पक्षक पिदेट अपे हमदी से विश्वास करे अपे प्रतिपत्ति आरक्षा करेगे ना मेरा डर गैलपे ना देशपाल सांस्कृतिया गुणनगर इनसा तमें अपे यदा हिट पु आंडुआ देख के नोया अपे अपेक्ष के दान नोने के ना पिहिटी अभी दान हिट अपेक्ष के अवसान मोते बहे की हुआ मैं पक्षक पिदेट अपे मैतिवरण स्थिति में आईंग वेनवाद अभियोग बार रंग इस तरह देखी तीन दु अपने गान सिद्ध होना एवं बहुतरिया तीन दु करा नै अपी अभियोगे बार गम अभी विश्वास देशपालन धाराव मेरटे देशपालन वेदिकटे देशीयत्व देशीय गोविया काम करुआ व्यवसाय क्या बौद्ध संस्कृति केन्द्र रट गोडना वेडपिल मेरटे देशपालन स्थितिय मतुलेन सापी श्रीलंका पोजन पेरम मेतिवर अब सती पहाय तीबे श्रीपाल गमलाट मस हय हत काली योजना करी मेतिवर वेदिका व्यापी मे वेडका बेडसन आरंभ कर मुख्यपी तींदू गण प्रमाद समाल अपने गेयंग बेरी अभी समहार देशपाल नायको कटिकालीन अरमुन वलट पटु अरमुन वलट तमंग देशपाल तींदूगा समहार गम्बल अरगोडे पाक्षिको कल की तमंगे नायको पक्ष मारू कर विधि देखला ने समहार सती पहाकड़ पक्ष पहाकड़ गि एवनी देशपाल वातावरण याकुना समहार पोहट पाक्षिक बहुत चांदे दान गिये ने थवात समहार रणिल विक्रम सिंह जनाधिपत मागे पार्श्वर चांदे दूना थवात कट्टिया जनता मुक्ति पेरे मुंटे गुना अब अदापि दखिन नवत वतावा मे मतिवर पास अभी पक्षा की नवीकरण इसराट अनकोट अभी अतर लगे बोहो पेरिस नवत वतावा अभी पक्ष अद्धन प्रादेश सभा मंत्री वर आगिंदा खोटा संविधायक वर दक्वा साका समिति बलमंडल दक्वा अद नवत वतावा श्रीलंका पुजन पेरम दिख अत्वल बेदगा अभी एक मग विश्वास मेरा गमे देशपाल बलवेग विधियट अभी या एकतुर ये अपे मते हिटपुआ समहार विलाड पहुगी काले दिव्य देशपालन अस्थावर दिखे देशपालन तीन दुगत्ता तबत समहार देशपालन वेदिकावे घोड़नाक बोरुवल रवटी लागे तीन यदा मतिवरण वेदिकावे प्रधान सटंपाटी उन्हें होरा अल्ला होरुकेने का तोकोमल होरुकेन मते हिटिया दें अपी बलागिन इन्नवा यदा मतिवरण वेदिकावे दीप पुरंदु करन का मम पहदिरिव किव्वा अपे मतिवरण वेदिकाव तुला अपिट करन्न पुलुवन् दे अपि पुलुवन् किएनवा बेरिदे अपि बहेयि किएनवा अपि जनताव मुलावे दान्न करन्न बेरिदे वल अपि पुरंदुने नै अभी मस हयंग राज्य सेवक पड़ीबड़ी करना क्यों अति अभी असीमित विधि बधु अड़क कथावा क्यों अब बधु अड़क युतु तेन अभी अड़क युतु बद्ध धरा पुड़ा तेनकट अड़क नोने क्रम वेद क्रम वेद अभी बलाग नि वर्तमान आंड यदा मतिवर्ण वेदिका दीप पुरु इष्टकिन कारण दिहा पक्ष अभी बलाग नि उदय वग की मक्ति जनता विश्वास कर जनता तम तमंगे मंत्री वर एक तोरा पत् जनाधिपति वर एक तोरा पत् खड़ी प्रतिपाल तुम्हारा दीन दंग बलांगो आंडूट एन तीन तीर दिहा मंद अति जनाधिपत तंगलवा लाइसन गिनिया भी संबंधी ओ लाइसन गिनिया भी दील तीन एपिल बंदव नवतवतावा बल तमंगे आंडू दिन तींदूक आंडू आई हे यम किसी के आरक्षा दीप तुवाक पिल नम गम विस्तर मध्यवीला हेलिकवण एक देशपालन वेदिका वासी गलवाण यम किसी के जीवित आरक्षा सदा दीप आयुधे संबंध प्रसिद्ध प्रकाशन पत्कण ए वग की मत आंड बार गोवे तवत् मंद मे मिनी मेर वेडिवेला लाइसन तुवाक हो मंगहा लाइसन तुवाकू मर्डर मुखदेला लाइसन तुवाकल पाता वेड़ीतेभिमा सिद्धना प्रश्न मट हण बेनो मत वेड़ीतेभिम पाविचना लाइसन तुवाकने होर तुवाकु एमरिकावे लाइसन तुवाको नि प्रश्न अतिनो एमरिकावे उपदेश मोहदानेमरिकावे तुवाकू लाइसन देनवाद नीति अनुकूल करवादेने लोक विवाद अक्णवा लंका वे सीट अनुनमेट वा ममदान तरम अहन लिड़ता मध्य दकिन विधि पाता पाविचने लाइसन तुवाकने वे होर तुवाक लाइसन तुवाक आंड पाता होल तुवाक इंत पाता मर्दने पाता मर्दने इकलियुत आंड वक्ट होर तुवाक अल नोने आंड वक्ट हे भाई लाइसन तुवाक नवत वतावा इशू करना देती आंड गुड़वा आंड आई देशपालन वेदिका मारतुका वक्र गेरती देशपालन वेदिका मारतुक्न मेरती बहुत बितर अड़वेन होरा काबूसाली अड़वे चिंतर अड़ना बितरे वेड़वेन मुखदरा बधु आहार बधु अयंकर
දැන් බදු ගහන්න සිද්ධ වෙලා මම දැක හාල් හිඟයක් ගැන කතා කරනවා රටේ මහා දෙවන්ත මාර්තුගාවක් බවට පත් වෙලා හාල් හිඟය මෑත ඉතිහාසයේ අපිට එහෙම කතා අහන්න ලැබුණේ නැහැ යම් යම් අවස්ථාවල සිදුවීම් සිද්ධ වෙන්නේ නැති හැබැයි එක්කෝ ආණ්ඩු අපහසුතාවයකට ලක් කරන්න සමහර දේශපාලන පාර්ශව කරනවද නැද්ද කියන මම දන්නේ නැහැ හැබැයි ආණ්ඩුව මේකට මැදිහත් වෙන්න ඕනේ මැදිහත් වෙලා ගොවියට වගේම පාරිභෝගිකයට සාධාරණයක් කරන ආණ්ඩුව මැදිහත් වෙන්න ඕනේ තවත් පැත්තකින් මෙරටේ ව්‍යාපාරිකයන් ආරක්ෂා කරන තැන්ට ආණ්ඩුව මැදිහත් වෙන්න ඕනේ ආණ්ඩුවේ වගකීම තියෙනවා එහෙනම් මගේ ආදරය අම්මේ තාත්තේ සහෝදරවරුනි මිත්‍රවරුනි අපි දේශපාලන බලවේගයක් විතර මෙරටේ මිනිස්සුන්ගේ පැත්තේ හැමදාම අපි හිටගත්තේ දැන් සමහරු කියනවා මේ අපි විපක්ෂය හදන්න යනවද ආණ්ඩුවක් හදන්න යනවද ඉතිහාසයේ ආණ්ඩු හදන්න ආපු බොහෝ අය විපක්ෂේ නතර වුණා විපක්ෂය හදන්න ආපු අය ගෙදර ගියා එහෙනම් අපි ඔබට වගකීමකින් කියන්නේ ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ මෙරටේ දේශපාලන තීරණාත්මක සාධකය එළබෙන පාර්ලිමේන්තුව තුල තීරණාත්මක සාධකයේ බවට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අපි පත් කරනවයි කියන එකත් අපි ඔබ තමුන් ආසලට ඉතාමත් ගෞරවයෙන් වගකීමකින් මතක් කරනවා මෙරටේ දේශීයත්වය අගය කරන මෙරටේ මහ පොළොවේ පය ගහපු දෙමව්පියන්ගේ දරුවන්ගේ හෙට දවසේ වෙනුවෙන් රටේ තීරණාත්මක දේශපාලන බලවේගය බවට අපි පත් වෙනවා තීරණාත්මක දේශපාලන බලවේගය අධ්‍යාපනයේ ප්‍රතිවගත වෙනස්කම් වෙනසක් කරන්න අපි අතිගරු ජනාධිපතිතුමාට කියන එතුමාගේ ශිෂ්‍ය සංවිධාන වාඩි කරගන්න එතුමාගේ ගුරු සංවිධාන වාඩි කරගන්න ජනතා විමුක්ති පෙරමුණේ රටේ දරුවට ලෝකෙට හරියන විදිහට අධ්‍යාපනය වෙනස් කරන්න අපේ වෙනස තීරණාත්මක සාධකයේ බවට ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ පත් වෙනවා පාර්ලිමේන්තුව තුල රට තුල රැකියා උත්පාදනය කරන්න අලුතෙන් කර්මාන්ත ගේන්න ආයෝජක එලවන්න එපා ආයෝජකයෝ ගේන්න ආයෝජකයෝ ගෙනල්ලා රටේ කර්මාන්ත දාලා රැකියා උත්පාදනය කිරීමේ තීරණාත්මක සාධකයේ බවට ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ අපි පාර්ලිමේන්තුව තුල වගේම රට තුල පත් කරනවා අපේ ඉලක්කය ඒක අපි මේ රටේ තීරණාත්මක සාධකයේ බවට ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ පත් කරන්න මගේ ආදරය අම්මා තාත්තා මිත්‍රවරුනි ගමෙන් ගට ගමෙන් ගමට යන්න පහුගිය ජනාධිපති වර්ණේ ඡන්දේ පාවිච්චි කරමදී බොහෝ පිරිසක් ඉන්නවා මේ හැම ආසනයකම හැම ගමකම ඒ බහුතරයක් අපේ අය සමහරලාට අපිට දිනන්න බෑ කියලා හිතුවා ඒ හිඳ ගියේ නැහැ කැන්වසින් ආපු නැති හිඳ ගියේ නැති අයත් ඉන්නවා ගෙයින්කට එනකොට නෙමාමේ මට අපේ ගම්වල ගියාම කියනවා කට්ටිය ටීවී එකේ ඇඩ් එක දැකම නැති හිඳ ඡන්දේ දාන්න කියපු නැති අයත් ඉන්නවා මොකද මම ඇඩ් දැම්මේ නැහැ ටීවී එකේ ටීවී එක දැම්මොත් අනිත් අපේක්ෂිත 3 දෙනා ඉන්නවා මම නැහැ ඒ හිඳ ඡන්දේ දාන්න කියපු නැති අයත් ඉන්නවා ඒ වගේම කලකිරිලා රටේ තියෙන අර්බුද දිහා දැකලා දේශපාලනික වශයෙන් අපේ පිල්මාරුව දිහා දැකලා අවස්ථාවාදී දේශපාලඥයෝ දිහා දැකලා ඡන්දේ දාන නොගිබු බොහෝ පිරිසකුත් අපේ රටේ ඉන්නවා එහෙනම් ඔබ තමුන් නාසලියට කතා කරන්න අද ඔබේ කණ්ඩායම් නායකයා විදියට අපේ සභාපතිතුමා දාලා තිනෝ තරුණෙක් හොඳ කණ්ඩායමක් සිරිපාල ඇමතුමා දීලා තිනෝ දැන් බොහෝ අය අහනවා සිරිපාල කමලත් ඇමතුමනි අයි මේ ජේෂ්ඨය ඉල්ලන්නේ නැත්තේ කියලා දැන් අපේ හම්මන්තර ගත්තොත් චමරාජපක්ෂ ඇමතුමා ඉල්ලන්නේ නැහැ ගාමිණී ලොග්ගිය ඇමතුමා ඉල්ලන්නේ නැහැ සීබි රත්නායක ඇමතුමා ඉල්ලන්නේ නැහැ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගිය මැතිවරණෙත් කිව්වා ඉල්ලන්නේ නැහැ කියලා මේ මෙතුමාලා හැමෝම ගිය මැතිවරණෙත් කිව්වා ඉල්ලුවත් අහනවා මොකක්ද අහන්නේ ආ විශ්‍රාමයක් නැද්ද මෙච්චර වයසට ගිහිල්ලත් අලුත් එකකට තන දෙන්නේ නැද්ද තන දුන්නම අහනවා ඇයි ඉල්ලන්නේ නැත්තේ බයද යන්න කැමති නැද්ද ගමට නේ එහෙම අහනවා අපි පැහැදිලිම අපේ පක්ෂයේ තරුණ පරම්පරාවක් අපි හදලා තියෙනවා මම සතුටු වෙනවා මම ස්තුතිවන්ත වෙනවා අපේ පක්ෂයේ ජේෂ්ඨ නායකයන් තරුණ පිරිසක් ඉස්සරහට දාලා තියෙනවා අද හැම දිස්ත්‍රික්කෙම දිස්ත්‍රික් නායකත්වයේ වගේම මැතිවරණ මෙහෙවන්නේ තරුණ පිරිසක් ඊළඟ පරම්පරාවේ දේශපාලනය කරන පිරිසක් අලුතෙන් හිතන කණ්ඩායමක් දක්ෂ උගත් කණ්ඩායමක් ඒ වගේම මේ රටට ආදරය කරන දේශපාලන පිරිසක්